හදවතට දැනෙන අපේ හිතවත්කම FM අඩවිය. හදවතට දැනෙන අපේ හිතවත්කම FM අඩවිය. FM අඩවිය. ආයුබෝවන්, කොහොමද ඔබට? ඔන්න ඉතින් ගිය සතියේ මම පොරොන්දු වුණා වගේම මේ සතියේත් ඇවිත් ඉන්නවා. ඔයත් එක්ක එකතු වෙලා ලස්සන ගීත 10ක් මේ හෝරාව පුරාවටම රස විඳින්න එකතු වෙන්න කියලා හදවතින්ම මම ආරාධනා කරනවා ඔයාට. ඒ වගේම දන්නවද මේ තමයි මේ 2025 වර්ෂයේ අවසාන මාසය. ඒ කියන්නේ දෙසැම්බර් මාසේ අන්තිම සතිය. ඒ කියන්නේ 2025 මේ මම ගේන අන්තිම වැඩසටහන. ගොඩක් සතුටුයි මට FM අඩවියේ හද දිනු පැය මගේ වැඩසටහනත් එක්ක පුරා වසරකටත් වැඩි කාලයක් එකතු වෙලා ඔයා හිටපු එක ගැන. ඒ වගේම තමයි ඉතින් මේ පිය නගන්න අපි සැරසෙන අලුත් නව වසර. ඔබට ඔබේ පවුලට සාමය සතුට රැඳි සුබම සුබ නව වසරක් වෙන්න කියලා FM අඩවිය අපි ප්‍රාර්ථනා කරනවා. එහෙනම් ඉතින් අලුත් වසරකුත් ළඟ ළඟම එන එකේ මොකද කියන්නේ, පැය ඉක්මනින්ම ගිහින් ලස්සන ගීතයක් රස විඳලා එමුද? මේ තමයි මම ඔයා වෙනුවෙන් මේ වසර අවසානයේ පළවෙනි ගීතය තෝරපු. එහෙනම් ඉතින් ගීතය රස විඳලා මේ පැත්තට එමු. මේ FM අඩවිය. Thank you. FM අඩවිය. කුසලයි මුල් මිනි වැටෙනා මේ රෑ යාමේ හිතන්න මට කඳුලැල් පමණයි අහන්න මිහිරියේ අද හඬනා හඬ මගේ සිතුවිලි ඔබ ළඟ සසලයි. ලොව පුරා විහිදෙන ශ්‍රී ලාංකික රේඩියෝ වින්දනය, රේඩියෝ වින්දනය FM අඩවිය. Play Store, App Store හරහා දැන්ම නොමිලේ ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරගන්න FM අඩවිය. ඩිජිටල් අවකාශයේ රේඩියෝ වෙනස. සීමා මායිම් නැති අපේ කම පිරුණු අපේම සයිබර් අවකාශය. FM අඩවිය. Wishing you all a Merry Christmas from FM Adavia. Matale Deerangi අපෙන් ඉල්ලපු ඒ ගීතය එහෙම නිමා වෙද්දි ඊළඟට මං යන්න සූදානම් වෙන්නේ ඒ අල්ලපු ගමට, ඒ තමයි දඹුල්ලට. දඹුල්ලෙන් මේ වෙලාවේ මාව බලාගෙන ඉන්නවා අංජුලා බණ්ඩාර. අංජුලා කියලා තියෙන එකතු කරගන්න කියලා හිරු දිසානායක, සචිනි මధుෂිකා ඇතුළු යහළු යෙහෙළියන් සියලු දෙනාම. ඔන්න අංජුලා ඉතින් ඔයාගේ යාළු යෙහෙළියන් සියලු දෙනාම හරිම ආදරෙන් මීළඟ ගීතයට අපි එකතු කරගන්නවා. හැමදාම අපිත් එක්කම රැඳී ඉන්න කියලා ඔයාට ආරාධනා කරනවා. ඒත් එක්කම තමයි ඉතින් තවත් කෙනෙක් ඉන්නවා මේ ගීතයට එකතු වෙන්න බලාගෙන. බලමු ඒ කවුද කියලා. පොළොන්නරුවෙන් අපිව බලාගෙන ඉන්නවා ගයනි අභිෂේක. ඔන්න ගයනි අභිෂේකත් අංජලත් එක්ක මේ ගීතයට අපිත් එක්ක එකතු වෙනවා. එකතු කරගන්න කියලා තියෙනවා ගීතයට පවුලේ සියලු දෙනා දිල්හාර අයෝමි අචලා ඇසුරුවත් එකතු කරගන්න අක්කේ කියලා තමයි ගයනි අභිෂේක අපිට කියලා තියෙන්නේ. ඉතින් ඒ යාළු යෙහෙළියනුත් ගයනිගේ පවුලේ සියලු දෙනාවත් ආදරණීය ඔබත් අංජුලා ඔයාවත් ඔයාගේ යහළු යෙහෙළියනුත් එකතු කරගෙන යන්න සූදානම් වෙන්න එපායැ මීළඟ ගීතය රස විඳින්න. මේ FM අඩවිය. රහසක් පැතුම් මහදෙස් ඉර කොට තබා මා පෙම් කළේ සිතින් සුසුමන් දරා මා තුරුලේ ඔබ උන්නා හීනෙන් පවා ඇයි ඉන්නේ හොර රහසේ මා රිදවලා දැන උන්නා නම් මේ ආදරේ ඔබ යන්නේ නෑ මා දමා. දෙනුවන් අගට රහසේ කඳුලැල් වුණා.. පෙම් කළ බව තාම නොදනී ඔයා. අදටත් සිතින් මා ඔබේ පෙම්වතා. දැන උන්නා නම් මේ ආදරේ ඔබ යන්නේ නෑ මා දමා. FM අඩවිය. ආදරේ තරම් කියාගන්න බැරි වූ නිසා ජීවිතේ පැතුම් රහසේම වියැකී ගියා. රහසේම කවුදෝ ඉක්මන් වෙලා හඬවාලා මගේ දැස ඔබ ගෙන ගියා. දැන උන්නා නම් ආදරේ ඔබ යන්නේ නෑ මා දමා. ලොව පුරා විහිදෙන ශ්‍රී ලාංකික රේඩියෝ වින්දනය, රේඩියෝ වින්දනය FM අඩවිය. Play Store, App Store හරහා දැන්ම නොමිලේ ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරගන්න FM අඩවිය. ඩිජිටල් අවකාශයේ රේඩියෝ වෙනස. සිතේ සතුට උතුරන, ගතේ දිරිය වැඩි වෙන සිරි සුබ නත්තලක් ඔබ සැමට. Wishing you all a Merry Christmas from FM Adaviya. Kasun Deshapriya Gamage ඉන්නවා මරදංකඩ වලින් අපිත් එක්ක එකතු වෙලා. අම්මා තාත්තා ඇතුළු පවුලේ සියලු දෙනාව එකතු කරගන්න කියලා තමයි කසුන් දේශප්‍රිය අපිට කියන්නේ. ඒත් එක්කම විශාඛා කුලතුංග ඉන්නවා හබරණින් අපිත් එක්ක එකතු වෙලා. දුව පුතා ඇතුළු පවුලේ සියලු දෙනාව එකතු කරගන්න කියලා විශාඛා අපිට කියනවා. ඒත් එක්කම තමයි දැන් මං සූදානම් වෙන්නේ අපේ දුරකථන අංකය මතක් කරන්න. 072 99 99 701 තමයි අපේ දුරකථන අංකය. ඔන්න ඔයාට අපේ වැඩසටහන් ගැන තොරතුරු දැනගන්න තියෙනවා නම් එහෙමත් නැත්නම් අපේ වැඩසටහනේ ගීතවලට ඔයා ආදරය කරන ඒ ආදරණීයන්ව එකතු කරගන්න තියෙනවා නම් කරන්න තියෙන්නේ බොහොම පුංචි දෙයයි. කෙටි පණිවිඩයක් එවන්න නැත්නම් ඇමතුමක් අරගෙන ඔයා ආදරය කරන ආදරණීයන් ගැන කියන්න. එහෙනම් ඉතින් යමු පැයේ මීළඟ ගීතය රස විඳින්න. බලන්නකෝ මේ ඔයා ගොඩක් ආස කරන ගීතයක්. මේ FM අඩවිය. FM අඩවිය. ලෝකෙ කොහේ හිටියත් දැනෙන අපේ කම FM අඩවිය. FM අඩවිය. සිතේ සතුට උතුරන, ගතේ දිරිය වැඩි වෙන සිරි සුබ නත්තලක් ඔබ සැමට. Wishing you all a Merry Christmas from FM Adaviya. හරිම අපූර්ව ගීතයක් රස වින්දේ ඔබ. මීළඟට යන්න සූදානම් වෙන්නේ මම කහටගස් දිගිලිය පැත්තට. කහටගස් දිගිලියේ ඉඳලා අපිව බලාගෙන ඉන්නවා මේ වෙලාවේ යසස් මිහිරාන් වික්‍රමතුංග. අම්මා තාත්තා නංගි හා මල්ලි ඇතුළු පවුලේ සියලු දෙනාව එකතු කරගන්න කියලා තමයි යසස් මිහිරාන් අපිට කියලා තියෙන්නේ. ඒත් එක්කම තමයි ඉතින් පැයේ මීළඟ ගීතය මගෙන් ඉල්ලුවෙත් යසස් මිහිරාන්. ඒ වගේම තවත් කෙනෙක් ඉන්නවා අපිත් එක්ක එකතු වෙන්න බලාගෙන, ඒ තමයි අචලා හේමාලි. ඇඹිලිපිටියෙන් තමයි අචලා හේමාලි අපිත් එක්ක එකතු වෙන්නේ. අම්මා සහ පවුලේ සියලු දෙනාත් යහළු යෙහෙළියනුත් එකතු කරගන්න කියලා තමයි අචලා හේමාලි අපිට කියලා තියෙන්නේ. ඒත් එක්කම ඉතින් ආදරණීය ඔයාව කොහොම අමතක කරන්නද? ආදරණීය ඔයාවත් මම හරිම ආදරෙන් මීළඟ ගීතයට එකතු කරගන්නවා. එහෙනම් බලන්නකෝ මේ අපූර්ව ගීතය මොකද්ද කියලා. මේ FM අඩවිය. නොදැන මාගෙන් වුණා නම් වැරැද්දක් දෙන්නකෝ මට සමා. වෙන කෙනෙක් වෙතට ලං වුණේ ඔයායි හේතු දන්නේ නෑනේ මා. ඔබට මා පෙම් කළේ කිසිදා රැවටෙන්නට නම් නොවේ. දන්නේ නැහැ වාගේ ඔබ ඉන්නවා මටම පුදුමයි ඔබ මග කියා. අසරණ මගේ හිත රවටලා ඔහුගේ ලෝකේ ඔබ රජ වෙලා. FM අඩවිය. නොදරුවෙක් වාගේ මං හඬපු තරම දන්නේ මං විතරමයි. තවත් අපි රණ්ඩු වීලත් පලක් නෑ මට උරුම දුකමයි. මතු දිනේ මට වගේ ඔබ වෙත කඳුළු නොපතමි මෙමා. දන්නේ නැහැ වාගේ ඔබ ඉන්නවා මටම පුදුමයි ඔබ මග කියා. අසරණ මගේ හිත රවටලා ඔහුගේ ලෝකේ ඔබ රජ වෙලා. නෑ මං ඔබේ සතුට වෙනුවෙන් කරපු හැම දේ වේදනාවක් වගේ මටම ලැබුණේ දෛවයද මේ. අපි දෙන්නගේ ලොවේ පැතු සිහිනයේ ඔබ විතරයි මගේ ලෝකෙ මුල් තැන වුණේ. අල්ලන් ගියේ වෙන් වෙන්නද මෙසේ මා මග හැරියේ ඇයි මේ වගේ. දන්නේ නැහැ වාගේ ඔබ ඉන්නවා මටම පුදුමයි ඔබ මග කියා. අසරණ මගේ හිත රවටලා ඔහුගේ ලෝකේ ඔබ රජ වෙලා. එක්සත් රාජධානිය කලෙක හිරු නොබසින අධිරාජ්‍යය ලන්ඩනයෙන් කොළඹට ඉන් නොනැවතී මුළු ලොවටම රසාලිප්ත රූ පෙළහරක් NMT ශ්‍රී ලාංකීය රස අසිරිය උරුමය සංහිඳියාව. සමාදානය. සමගිය. ජාතීන් අතර එකමුතුව. අභිමානය. එක මිටට කැටිකොටගත් හෙළ රූපවාහිනී සම්ප්‍රදායේ විශ්වීය නිරූපණයට සැරසෙන්න. NMT Niro Media Television. Live for life. සිතේ සතුට උතුරන, ගතේ දිරිය වැඩි වෙන සිරි සුබ නත්තලක් ඔබ සැමට. Wishing you all a Merry Christmas from FM Adaviya. FM අඩවියේ හද දිනු පැය කියන්නෙම ඔයා ආදරය කරන ඒ ඒ කාලේ ජනප්‍රියම තලයේ තියෙන ගීත ඔයා ගාවට ගේන, ඔයා ලෝකෙ කොහේ හිටියත් ඔයා ගාවට ගේන චාට් ෂෝ එකක්.. මේ චාට් ෂෝ එකට, හද දිනු පැයට ආදරය කරන ගොඩක් කට්ටියක් ඉන්නවා. ගොඩක් පිරිසක් ඉන්නවා. ලංකාව වගේම පිට රටවල් වලත්. දැන් යන්නේ මං හදන්නේ ජපානය පැත්තට. ජපානයෙන් ඉන්නවා අචික හංසන ජයසිංහ. මාව බලාගෙන අම්මා තාත්තා හා අක්කා අයියව එකතු කරගන්න කියලා තමයි ආචික අපිට කියන්නේ. මේ වගේ ලංකාව පුරාමත් අපිට ආදරය කරන, හද දිනු පැයට ආදරය කරන ගොඩක් දෙනෙක් ඉන්නවා. දැන් යන්න හදන්නේ පානදුරේ පැත්තට. ෂෙල්ටන් යොහාන් ඉන්නවා පානදුරෙන් අපිත් එක්ක එකතු වෙලා. ඒත් එක්කම තමා ෂෙල්ටන් යොහාන් අපිට කියලා තියෙනවා ආදරණීය බිරිඳ ඇතුළු යහළු යෙහෙළියන් එකතු කරගන්න කියලා. අනිවාර්යයෙන්ම ඒ සියලු දෙනාම එකතු කරගන්නවා අපේ මීළඟ ගීතයට. ගීතය රස විඳලා ඉක්මනින්ම මේ පැත්තට එමු. මේ FM අඩවිය. FM අඩවිය. ලොව පුරා විහිදෙන ශ්‍රී ලාංකික රේඩියෝ වින්දනය, රේඩියෝ වින්දනය FM අඩවිය. Play Store, App Store හරහා දැන්ම නොමිලේ ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරගන්න FM අඩවිය. ඩිජිටල් අවකාශයේ රේඩියෝ වෙනස. සීමා මායිම් නැති අපේ කම පිරුණු අපේම සයිබර් අවකාශය. FM අඩවිය. සිතේ සතුට උතුරන, ගතේ දිරිය වැඩි වෙන සිරි සුබ නත්තලක් ඔබ සැමට. Wishing you all a Merry Christmas from FM Adavia. හරිම ලස්සන ගීතයක් ඉතින් රස විඳලා අවසන්. ඒ වගේම තමයි තවත් ලස්සනම ලස්සන ගීතයක් මම සූදානම් කරන් තියෙනවා ඔයා වෙනුවෙන්ම. හැබැයි මේ ගීතේ මගෙන් ඉල්ලුවේ මාතලෙන් අපිව බලාගෙන ඉන්න අපේ හොඳම හොඳ යාළුවෙක්. එහෙම කියන්න හේතුව මොකද මෙයා අපිට නිතරම කෙටි පණිවිඩ එවන අපේ යාළුවෙක් නිසා. මාතලෙන් මේ වෙලාවේ මාව බලාගෙන ඉන්නවා සහ මාව අහගෙන ඉන්නවා දීරංගි කාර්යවසම්. ඒ වගේම දීරංගි කියලා තියෙනවා අක්කා අයියා සහ තාත්තා එකතු කරගන්න අක්කේ කියලා. අනිවාර්යෙන්ම දීරංගි මීළඟ ගීතයට ඔයා ආදරය කරන ඔයාගේ පවුලේ සියලු දෙනාම හරිම ආදරෙන් එකතු කරගන්නවා. දීරංගි තෝරපු ගීතයක් තමයි මීළඟට සූදානම් වෙලා තියෙන්නේ. ඒත් එක්කම තමයි ඉතින් මම මතක් කරන්නම්. අපේ දුරකථන අංකයත් 072 99 99 701 072 99 99 701 තමයි අපේ දුරකථන අංකය. ඔන්න ඔයාට හැකියාව තියෙනවා ඔයාගේ ආදරණීයන් ගීත වලට එකතු කරගන්නේ කොහොමද කියලත් මම වැඩසටහන අතරතුරදී ඔයාට මතක් කරලා දෙන්න. මේ වගේම තමයි ඉතින් අපේ දුරකථන අංකයට ඇමතුමක් අරගෙන හරි WhatsApp කෙටි පණිවිඩයක් එවලා හරි ඔයාට හැකියාව තියෙනවා අපේ වැඩසටහන් ඉදිරි පෙළ ගැස්මවල් පිළිබඳ විස්තර දැන කියා ගන්න. එහෙනම් ඉතින් වැඩි පමා මොකටද යමු පැයේ මීළඟ ගීතය රස විඳින්න. මේ FM අඩවිය. FM අඩවිය. ලෝකෙ කොහේ හිටියත් දැනෙන අපේ කම FM අඩවිය. FM අඩවිය. ලොව පුරා විහිදෙන ශ්‍රී ලාංකික රේඩියෝ වින්දනය. රේඩියෝ වින්දනය FM අඩවිය. Play Store, App Store හරහා දැන්ම නොමිලේ ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරගන්න FM අඩවිය. ඩිජිටල් අවකාශයේ රේඩියෝ වෙනස. Wishing you all a Merry Christmas from FM Adavia. කලින් කිව්වනේ වැඩසටහන අතරතුරදී ඔයාට කියනවා කියලා අපේ ගීතවලට එකතු වෙන්නේ කොහොමද කියලා. ඔන්න ඉතින් ඒක ඔයාට කියන්නයි මං සූදානම් වෙන්නේ. අපේ අංකය තියෙනවානේ 072 99 99 701. මං යළිත් මතක් කරන්නම් 072 99 99 701 තමයි අපේ දුරකථන අංකය. ඔයාට තියෙන්නේ පුංචිම පුංචි දෙයක් කරන්න මේ දුරකථන අංකයට ඇමතුමක් අරගෙන එහෙමත් නැත්නම් WhatsApp කෙටි පණිවිඩයක් එවලා ඔයා ආදරය කරන එයාව එහෙමත් නැත්නම් ඔයාගේ පවුලේ අයව ඔයාගේ හිතවතුන් මේ ඕනම කෙනෙක් ගැන සඳහන් කරලා මතක ඇතුව ඔයාගේ නම සහ ඔයාගේ ගමත් සඳහන් කරලා ඔයා අහන්න ආස ගීතයත් සඳහන් කරලා අපිට කෙටි පණිවිඩයක් එවන්න. එහෙම නැත්නම් දුරකථන ඇමතුමක් අරගෙන අපිට කියන්න. දුරකථන ඇමතුමක් ගන්න කම්මැලි වගේ නම් කරන්න තියෙන පුංචි පුංචි දෙයයි ඒ අපිට කෙටි පණිවිඩයක් එවන එක. එහෙනම් ඉතින් යමු පැයේ මීළඟ ගීතය රස විඳින්න. මීළඟ ගීතයට එකතු වෙන්නේ කවුද කියලත් බලමු. අමාවි කරුණාරත්න ඉන්නවා තංගල්ලෙන් තමයි අපිත් එක්ක එකතු වෙන්නේ. අම්මා තාත්තා ඇතුළු පවුලේ සියලු දෙනාව එකතු කරගන්න අක්කේ කියලා තමයි අමාවි කරුණාරත්න අපිට කියලා තියෙන්නේ. එහෙනම් ඉතින් අමාවිවත් එකතු කරගෙන යමු මීළඟ ගීතය රස විඳින්න. මේ FM අඩවිය. යන පාර දිගේ අපි යන් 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 පිට ඇවිදින් මහදැල එලලා දැන් එලලා දැන් පිටේලි වෙනකොට වැල්ලට යන් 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 කාසි හොයන්නට දහඩිය හොල්ලාපන් හොල්ලාපන් අනන්තයට යන පාර දිගේ අපි යන් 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 පිට ඇවිදින් මහදැල එලලා දැන් එලලා දැන් පිටේලි වෙනකොට වැල්ලට යන් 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 කාසි හොයන්නට දහඩිය හොල්ලාපන් හොල්ලාපන් උනාට සුළඟට නැහැ බය වෙන්නේ පිහාටු අස්සේ ඔළුව පදින්නේ ජීවත් වන්නට යුද්ධ කරන්නේ මහ මූදේ අපි වීරය වෙන්නේ. ලස්සන බලන්න හිරු බසිනා විට සිටිද ඉනේ ඉස්සම පේන්නේ ගෙදර අමුදරු යටි සිටිනේ ලස්සන බලන්න හිරු බසිනා විට සිටිද ඉනේ ඉස්සම පේන්නේ ගෙදර අමුදරු යටි සිටිනේ කාටද කියන්නේ අපි විඳිනා දුක් මා මුහුදේ එටේලි වෙනකොට මඩිය පොරෝලා අපි වැල්ලේ කොල්ල වැල්ලට ඒවි මඩිය අදින්නට උදව් කරයි අනන්තයට යන පාර දිගේ අපි යන් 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 පිහිටට ඇවිදින් මහදැල එලලා දැන් එලලා දැන් එටේලි වෙනකොට වැල්ලට යන් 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 කාසි හොයන්නට දහඩිය හොල්ලාපන් හොල්ලාපන් උනාට සුළඟට නැහැ බය වෙන්නේ පිහාටු අස්සේ ඔළුව පදින්නේ ජීවත් වන්නට යුද්ධ කරන්නේ මහ මුහුදේ අපි වීරය වෙන්නේ. FM අඩවිය. දවල්ට විතරක් පේන්නේ වාරිගේ සිරි විසිරි රාත්‍රියට නම් මහ මුහුදේ ඉඳ ඔබ නොපෙනී දවල්ට විතරක් පේන්නේ වාරිගේ සිරි විසිරි රාත්‍රියට නම් මහ මුහුදේ ඉඳ ඔබ නොපෙනී 365 දෙකට බෙදෙන්නේ මං නොදැනී රැසඳ බලන්න කවදා දෝ මං ගෙදර රැඳී දිනපතාම අපි කරන්නේ යුද්ධේ අපිට ඇහෙන්නේ මුහුදේ අනන්තයට යන පාර දිගේ අපි යන් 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 පිහිටට ඇවිදින් මහදැල එලලා දැන් එලලා දැන් හිතේලි වෙනකොට වැල්ලට යන් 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 කාසි හොයන්නට දහඩිය හොල්ලාපන් හොල්ලාපන් උනාට සුළඟට නෑ බය වෙන්නේ පිහාටු අස්සේ ඔළුව පදින්නේ ජීවත් වන්නට යුද්ධ කරන්නේ මහ මුහුදේ අපි වීරයෝ වෙන්නේ ඕ ඕ හෝ. සීමා මායිම් නැති අපේ කම පිරුණු. අපේම සයිබර් අවකාශය. අපේම සයිබර් අවකාශය. FM අඩවිය. සිතේ සතුට උතුරන, ගතේ දිරිය වැඩි වෙන සිරි සුබ නත්තලක් ඔබ සැමට. Wishing you all a Merry Christmas from FM Adaviya. කෙමෙන් කෙමෙන් වැඩසටහන අවසානයට ටික ටික ළඟා වෙලා හෝරාවක් ගියා දැනුනෙම නැහැ. හැමදාම කියනවා වගේ මට ඔයත් එක්ක ඉද්දි කාලය යනවා දැනෙන්නෙම නැහැ. මොනවා කරන්නද? අකමැත්තෙන් වුණත් සමුගෙන යන්න වෙනවා. හොව් හොව්. දැම්මම නෙමෙයි තව ගීතයකින් පස්සේ. හිතුවේ දැම්මම සමුගෙන යනවා කියලාද? ඊළඟ ගීතය රස විඳින්න අපිත් එක්ක එකතු වෙනවා අමාලි පුංචි හේවා ගොඩගමින්. අම්මා තාත්තා නංගි ඇතුළු පවුලේ සියලු දෙනාව එකතු කරගන්න කියලා තමයි අමාලි අපිට කියලා තියෙන්නේ. ඒත් එක්කම ඉන්නවා කාංචනා රාජපක්ෂ මිනුවන්ගොඩින්. පවුලේ සියලු දෙනාත් යහළු යෙහෙළියනුත් එකතු කරගන්නවා කියලා තමයි කාංචනා අපිට කියලා තියෙන්නේ. ඒත් එක්කම ක්‍රිෂාන් ඉන්නවා අලුත්ගමින් පවුලේ සියලු දෙනාව එකතු කරගන්න කියලා ඔන්න ක්‍රිෂානුත් අපිට කියලා තියෙනවා. ක්‍රිෂාන් වගේම කාංචනා වගේම අමාලි වගේම ආදරණීය ඔයාවත් හරිම ආදරෙන් මීළඟ ගීතයට මම එකතු කරගන්නවා. එහෙනම් ඉතින් ගීතයට ගිහින් මේ පැත්තට එමු. බැද්දදිවල්ලි කෑදරවල්ලි කෑමොරවල්ලි හැවරවල්ලි වලාපටේ මේ FM අඩවිය. පොටේ කදිනං කැල පොජ්ජ පට අරගෙන වරාමලේ මාදෙයෝ උරුකන්දේ කොබෙයනේ කුප්රු කුප්රු කියන්නේ. FM අඩවිය. මෙතනට ආවේ බොල දෙයියෝ නෙන්ත දිනානේ තෙදිනානේ නෙන්ත දිනානේ තෙදිනානේ මාමිනි මාමිනි මාදියා දිය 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 යාමේ පාවලයක් වේ ශමුදෙන්ජා උදින් යන්නට බොල් පිණි බැරි නම් බැරනම් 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 වටනා ලොව පුරා විහිදෙන ශ්‍රී ලාංකික රේඩියෝ වින්දනය, රේඩියෝ වින්දනය FM අඩවිය. Play Store, App Store හරහා දැන්ම නොමිලේ ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරගන්න FM අඩවිය. ඩිජිටල් අවකාශයේ Wishing you all a Merry Christmas from FM Adaviya. හා හා පුරා කියලා 2026 නව වසරට පා තබන්න තව දින කිහිපයයි ඉතුරු වෙලා තියෙන්නේ. මං දන්නවා දැන් මේ වෙද්දි ඔයා ඔයාගේ ගෙදර පිරිසිදු කරනවා ඇති, හෝදනවා ඇති, මකුළු දැල් කඩනවා ඇති මේ නව වසර ආදරයෙන් පිළිගන්න. ඒත් එක්කම තමයි ඉතින් ගේ වගේම ඔයාගේ හදවතත් පිරිසිදු කරගන්න. නව බලාපොරොත්තු හදවතට ඇතුල් කරගන්න. ඒ වගේම ඔයාගේ හිතේ තියෙනවා නම් ඔයාගේ හීනයක් මොකක්ම හරි දෙයක් සැබෑ කරගන්න ඕනි මේ 2026 වර්ෂය කියලා අනිවාර්යයෙන්ම ඒ හීනයට අඩිය තියන්න පුංචිම හරි දෙයක් කරන්න. අනිවාර්යයෙන්ම ඔයාගේ හැම හීනයක්ම 2026 වසරේදී සාක්ෂාත් කරගන්න ලැබෙන්න කියලා හද දිනු පැය කරන මම ඔයාට ප්‍රාර්ථනා කරනවා. එහෙනම් ඉතින් යමු පැයේ මීළඟ ගීතය රස විඳින්න. නයනි හේවගේ ඉන්නවා ගාල්ලෙන්. පවුලේ සියලු දෙනාව එකතු කරගන්න අක්කේ කියලා තමයි නයනි අපිට කියලා තියෙන්නේ. නයනි වගේම ආදරණීය ඔයාවත් එකතු කරගෙන යන්න සූදානම් වෙන්නේ පැයේ මීළඟ ගීතය රස විඳින්න. ගීතයට ගිහින් මේ පැත්තට ඉක්මනින්ම එමු. මේ FM අඩවිය. පේන හැම රැකම වෙන කාටත් නොකී. ලේන කුලේ සිට නුඹ මට යශෝධරාවකි. නීල නුවන් යුග නොපියා තනි යහනේ සිටී. ආලවන්ත කමලඳුනේ පාරමිතාවකි. රැස් මුදුවක් පළඳන නැකතක් නොයෙදුනේ. මේ වස් දඬුරාවය මැද නුඹ සිහිනෙන් පෙනේ. පාලොස්වක සඳ ඉල්ලා මාස පෝය දිනේ. මේ ඇස් දෙක ළඟ නාඩන් එතකොට දුක දැනේ.. දළදා වැඳ මට හිනැහුණ රැයේ මාලිගාව මගේ වගේ දැනුණා සුඳුරියේ. වාව ගන්න බැරි තනිකම හිර කරගෙන ලයේ ජීවිතේම හොරු අරගෙන කොහෙද නුඹ ගියේ? ජීවිතේම හොරු අරගෙන කොහෙද නුඹ ගියේ? ජීවිතේම හොරු අරගෙන කොහෙද නුඹ ගියේ? ලෝකෙ කොහේ හිටියත් දැනෙන අපේ කම FM අඩවිය. FM අඩවිය. ලොව පුරා විහිදෙන ශ්‍රී ලාංකික රේඩියෝ වින්දනය. රේඩියෝ වින්දනය FM අඩවිය. Play Store, App Store හරහා දැන්ම නොමිලේ ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරගන්න FM අඩවිය. ඩිජිටල් අවකාශයේ රේඩියෝ වෙනස. සිතේ සතුට උතුරන, ගතේ දිරිය වැඩි වෙන සිරි සුබ නත්තලක් ඔබ සැමට. Wishing you all a Merry Christmas from FM Adavia. 2025 වර්ෂයේ FM අඩවිය හද දිනු පැය අපේ වැඩසටහනේ අවසාන වැඩසටහන මෙසේ නිම කරන්නයි සූදානම් වෙන්නේ. හැබැයි 2026 වර්ෂයේත් මම එනවා හද දිනු පැය අරගෙන ඔයත් එක්ක ලංකාවේ ජනප්‍රියම තලයේ තියෙන ගීත 10ක් රස විඳින්න. මේ වර්ෂය පුරාම මගෙත් එක්ක එකතු වෙලා හිටියා වගේම ලබන වර්ෂයේදීත් මගෙත් එක්ක එකතු වෙන්න කියලා හදවතින්ම මම ඔයාගෙන් ආරාධනා කරනවා වගේම ඉල්ලා සිටිනවා. එහෙනම් ඉතින් සමුගෙන යන්න කලින් පුංචි මතක් කිරීමකුත් තියෙනවා. සෙනසුරාදා හවස 3ට ඔන්න ඔයාට පුළුවන් අඩවියේ හෝරාවත් එක්ක එකතු වෙන්න. ඒත් එක්කම සෙනසුරාදා රාත්‍රී 9ට කඳුළින් ගීත් අටු සලන්නට වෙර දරන්නා වූ තනි වූ සමනළයෙකුගේ කතාව බටහිර අහස. බටහිර අහසත් එක්ක ඔන්න ඔයාට සෙනසුරාදා හවස 7ට එකතු වෙන්න හැකියාව තියෙනවා. ඒත් එක්කම ඉරිදා උදේ 10ට තියෙනවා ආයුබෝවන් FM අඩවිය මෝර්නිං ෂෝ එක. ඔන්න ඔයාට අපේ මෝර්නිං ෂෝ එකත් එක්ක ඉරිදා උදේ 10ට එකතු වෙන්න පුළුවන් ළමයෝ. ඒත් එක්කම ඉතින් ඉරිදා රාත්‍රී 9ට තියෙනවා ආදරණීය හිත් පුරවන ආදරණීය හෝරාව. ඔයාට අපේ ආදරණීය හෝරාවත් එක්ක හරිම ආදරෙන් එකතු වෙන්න කියලා මං ඉල්ලනවා. එහෙනම් ඉතින් සමුගෙන යන්නම්. ආයේ 2026 වර්ෂයේ තව අවුරුද්දකින් එහෙනම් හම්බෙමුකෝ. එහෙනම් ඉතින් සමුගෙන යන්නම් මම රුචිරාංගි ශ්‍රීවත්සලනි. ඔබට සාමය සතුට රැඳි ජය සපිරි අලුත් අවුරුද්දක් වේවා. මේ FM අඩවිය. ඇහි දාර පවා ඔබ හෙව්ව නිසා සංසාරේ පුරා මට ඉන්න වුණා. නොලැබේවි කියා හිත කිව්ව නිසා මා එක්ක පවා මම තරහා වුණා. හිත කිව්ව නිසා. හදවත හැට නොදුටු මගේ රෝස කුමාරී. රහස් මුමුණන දැස අද හෙට එයිද ඉඟියක් ඇහැරී. එහෙම හිත හිත ඉන්නකොට මට දැස මානයේ නැවතී. දුන්නු හසල් පොදක් ගානේ මගේ හදවත නවතී. FM අඩවිය. ගැහෙන පපුවට කන් දිදී හෙට මතක පිටු හැම පෙරලලා. අඳුරු තැන් ටික මකා දමමුද රෝස මල් පෙති අතුරලා. එහෙම හිත හිත ඉන්නකොට මට දැස මානය නැවතී. දුන්න හසරල් පොදක් ගානේ මගේ හදවත නවතී. ඇහි දාර පවා ඔබ හෙව්ව නිසා සංසාරේ පුරා මට ඉන්න වුණා. නොලැබේවි කියා හිත කිව්ව නිසා මා එක්ක පවා මම තරහා වුණා. මේ රේඩියෝ වෙනස් කරන කාලයයි..